සංචාරක කර්මාන්තය ප්‍රවර්ධනය සඳහා කෙටිකාලීන උපායමාර්ග රසක්‍රියාත්මක කිරීමට කැබිනට් මණ්ඩල අනුමැතිය හිමිව තිබෙනවා. ඒ අනුව කොවිඩ් වසංගතය හමුවේ අහිමි වූ තම සංචාරක වෙළඳපොළ කොටස යළි හිමිකර ගැනීම සඳහා බොහෝ ආසියානු සංචාරක ගමනාන්තයන් මේ වන විට දැඩි තරඟයකට අවතීර්ණ වී සිටින බවයි රජය පෙන්වා දෙන්නේ. රටවල් බොහොමයක් සංචාරකයන්ට ගාස්තු අය කිරීමකින් තොරව වීසා නොමිලේ ලබා දීමට පියවර ගනිමින් සිටිනවා. පාස්කු ඉරිදුන ප්‍රහාරය කොවිඩ් වසංගතය සහ ඉන් අනතුරුව ඇති වූ බරපතල ආර්ථික අර්බුද හමුවේ පසුබෑමකට ලක් වී ඇති මෙරට සංචාරක කර්මාන්තේ පුනර්ජීවනය සඳහා නව සංචාරක ප්‍රවර්ධන වැඩසටහන් කිහිපයක් ක්‍රියාත්මක කිරීමටයි සැලසුම් කර ඇත්තේ. ඒ අනුව ඉදිරි වසර තුනක කාලය තුළ වසරකදී ශ්‍රී ලංකාවට පැමිණෙන සංචාරකින් සංඛ්‍යාව මිලියන 5ක් දක්වා වැඩි කර ගැනීම ඉලක්කගතව අග්‍රාමාත්‍යවරයා සංචාරක හා ඉඩම් අමාත්‍යවරයා විදේශ කටයුතු අමාත්‍යවරයා සහ මහජන ආරක්ෂක අමාත්‍යවරයා ඒකාබද්ධව ඉදිරිපත් කළ කැබිනට් යෝජනාවකට මෙලෙස කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දී තිබෙනවා. ඒ අනුව 2024 වසරේ පෙබරවාරි මාස 31 වන දින දක්වා කාලය සඳහා චීනය, ඉන්දියාව, රුසියාව, තායිලන්තය, ඉන්දුනීසියාව, මැලේසියාව සහ ජපානය යන රටවල් වලින් පැමිණෙන සංචාරකින්ට නොමිලේ සංචාරක වීසා නිකුත් කිරීමේ වැඩසටහනක් නියම ව්‍යාපෘතියක් වශයෙන් ක්‍රියාත්මක කිරීමට නියමිතයි. විදේශ සංචාරකින්ට ලෝක උරුම හා ඓතිහාසික ස්ථාන වෙත තදබදයකින් තොරව පහසුවෙන් ප්‍රවේශ වීම සඳහා ගාස්තු අයකරන ස්ථාන සියල්ල සඳහා එකවර ගෙවා මිලදී ගැනීමේ පැකේජ් ප්‍රවේශ පත්‍රයක් ගුවන්තොටුපළේදී හෝ මාර්ගගත ක්‍රමය ඔස්සේ මිලදී ගැනීමට අවස්ථාව ලබා දීමට නියමිතව තිබෙනවා. ශ්‍රී ලංකා දුම්රිය සේවයේ සංචාරක මැදිරිය සඳහා අවශ්‍ය ප්‍රවේශ පත්‍ර අලවියද මාර්ගගත ක්‍රමය ඔස්සේ හෝ එකවර ගෙවා ලබා ගන්නා පොදු ප්‍රවේශ පත්‍රයක් ලෙස ගුවන්තොටුපළේදීම මිලදී ගැනීමට අවස්ථාව සලසා දී ඇති බවයි රාජ්‍ය ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව පවසන්නේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.